පොඩි බඩගින්න ඔබටත් සද්ද දානවා නම් සද්ද වහන්න මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. තෙල් ආනයනය කරලි වල්ලා මාස 12ක් යනකම් ඒ මුදල් අපේ රටේ තියාගන්න ඕන එළියට ගෙනියන්න බෑ කියලා. ඒ මුදල් තමයි ආයෝජනය කරන්න කියලා කිව්වේ. හැබැයි තව කොන්දේසි දෙකක් තිබුණා. මේ මුදල් ගෙනාවට පස්සේ දැන් ඔවුන් ඩොලර් හැටියට ආයෝජනය කරලා තෙල් ගේනවා රටට. රටට ගේන තෙල් ටික අලෙවි කරාට පස්සේ ඔවුන්ට ලැබෙන රුපියල් වලින්. ඒතර රුපියල් වලින් ලැබෙන ප්‍රමාණය තමයි ඔවුන් ගිණුම්වල තැන්පත් කරන්නේ. ඒතර මහ බැංකුව පසුගිය අවුරුද්දේ අපිට කියලා තිබුණා මාස 9ක කාලයක් යනකම් තියෙන රුපියල් පරිවර්තනය කරන්න දෙන්න එපා විදේශ විනිමයට. මොකද අපේ රටේ තිබුණ විදේශ විනිමය අර්බුදේ නිසා. ඒක ඔහුගේ අවුරුද්ද අපිට කියලා තිබුණේ. හැබැයි මේ අවුරුද්ද අපිට මහ බැංකුව කියලා තිබුණා. මේ ලැබෙන මුදල් ටික රුපියල් ටික මාස 9ක් තියාගෙන ගිහිල්ලා එක සැරේ පරිවර්තනය කරන්න ගියොත් විදේශ විනිමයට ලොකු පීඩනයක් එල්ල වෙන්න පුළුවන් අපේ විදේශ සංචිත වලට. අලෙවි කරලා ලැබෙන මුදල් ටික රුපියල් ටික විදේශ විනිමයට පරිවර්තනය කිරීම. එදිනම කරන්න කියන එක තමයි මහ බැංකුව විසින් අපිට උපදෙස් ලබා දීලා තියෙන්නේ. ඒ නිසා අර මාස 9ක්කින් පරිවර්තනය කරන්න කියන එක දවසෙන් හෝ දවස් දෙකෙන් පරිවර්තනය කරන්න කියන එක අපි ඉඩ දුන්නා. හැබැයි පරිවර්තනය කරා කියලා එක රටෙන් පිටට ගෙනියන්න නෙවෙයි අවසරය දුන්නේ. රොයලිටි එක දාන්න කියලා කිව්වේ විශේෂයෙන්ම අපේ තියෙන පැරණි ණය පියවා ගැනීම සම්බන්ධයෙන්. හැබැයි මේ ක්‍රියාවලිය යන අතරතුරේ අපේ මුදල් අමාත්‍යාංශ විසින් වෙනත් ක්‍රමයක් හඳුන්වලා දුන්නා ඒ ණය පියව ගන්න. ඒ ණය පියවා ගැනීම වෙනුවෙන් දැන් හඳුන්වා දීලා තියෙනවා රුපියල් 50ක බද්දා. හැම ලීටරයකටම රුපියල් 50ක බද්දා. ඒතර රුපියල් 50ට බද්දට අමතරව තව 1%ක් දාන්න යනවා කියලා කියන්නේ ඒකත් අපිට දාන්න වෙන්නේ ජනතාව මත තමයි දාන්න වෙන්නේ පීඩනය. ඒ නිසා බදු දෙකක් ගහන්නේ නැතුව එක බද්දක් පමණක් පනවාගෙන යන්න කියන එක තමයි මුදල් අමාත්‍යාංශ කිව්වේ. ඒ අනුව තමයි අර 1%ක පිරිවැය කියන එක අයින් කරලා රුපියල් 50ක ලීටරයට බද්ද කියන එක ආදේශ කරලා තියෙනවා. ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ News First YouTube channel එක අදම subscribe කරන්න. News First ජනතාව සමඟ